හැමෝටම සුබ දවසක්. ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ ඔයගොල්ලන්ට කොහොමද පිච්චුන LED බල්බ් එකක මේ LED බල්බ් එකක් ගලවලා අයින් කරලා අලුත් බල්බ් එකක් මෙතනට පාස්ස ගන්න කියලා. අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඉතින් ඉස්සෙල්ලා මම මේක ගලවලා අයින් කරගත්තා. මේකේ පීන මේ වගේ පීනක් තමයි මේකට එන්නේ. ඉතින් මම ඒක ගලවලා අයින් කරගත්තා. මොකද මේකේ LED හොයාගන්න ඕන හින්දා. අපි එහෙනම් යමු වීඩියෝ එකට. මේකෙන් තමයි මේ අපි LED බල්බ් එක ගලව ගන්න පිච්චුන LED බල්බ් එක ගලවන්න කලින් මේ ප්ලේට් එක ගලව ගන්න ඕනේ. ප්ලේට් එක ගලව ගන්න කලින් මේ අයිටම් එකක් තියෙනවා පොඩි. ඒකට ඇවිල්ලා මේ රයිස් කුකර් එකකට එන වර්ම් කොයිල් එකක් ගලව ගන්න ඕනේ. මේ විදිහට ගලවගෙන ඒක ලී කෑල්ලකට හරි මොකක් හරි යකඩ කෑල්ලකට හරි මේ විදිහට ඇණයක් දාලා නට් එකකුත් දාලා තද කරගන්න. තද කරගෙන ඒකේ වයර් දෙක අපි සෙට් කරගන්නවා මෙන්න මේ වගේ. මේ කරන්ට් එකට ගන්න පුළුවන් ප්ලග් টොප් වයර් කෝඩ් එකකට. ඉතින් 2 pin වයර් කෝඩ් එකකට ඒකලා කනෙක්ටර් එකක් දාලා මේ විදිහට මේක හදා ගන්න. ඒකලා මේක මේ විදිහට තියාගෙන අපි සාමාන්‍යයෙන් මේ වගේ ගලවගත්ත ප්ලේට් එකක් මේකට තියාගන්න. මේකට තියාගත්තට පස්සේ මේක රත් වෙනකොට මේ LED බල්බ් එකකින් එකට අපිට ටියුසරෙන් ගලවලා ගන්න පුළුවන්. හරි එහෙනම් අපි වැඩේ පටන් ගමු. ඉස්සෙල්ලා මේ කරන්ට් එකට ගහලින්නම් මම. මේක රත් වෙනකම් මේකේ පැත්තකට කරගෙන මේක එන හතරක් තියෙනවා. එන හතර ගලවගමු. එන හතර ගලවන්න කලින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙතන තියෙනවා මෙන්න මේ බල්බ් එක තමයි මේකේ පිච්චිලා තියෙන්නේ. මේක පේනවද දන්නේ නැහැ. කළු වෙලා වගේ තියෙනවා. ඉතින් අපිට මේක ඕනනම් චෙක් කරගන්නත් පුළුවන්. මේ පොඩි පාරක් එක කරන්ට් එකට ගහගන්න මේ විදිහට. මේ බල්බ් එකක් වැඩ කරන්න සාමාන්‍යයෙන් 6 වෝල්ට් වගේ ඕන. මෙන්න මේක පත් වෙනවා. මේකත් පත් වෙනවා. ඊට පස්සේ මේකත් පත් වෙනවා. චෙක් කරගෙන ආවේ මේකෙන් බලමුකෝ. ඒක හරි, මේකත් හරි, මේකත් හරි. මේක තමයි පිච්චිලා තියෙන්නේ. මේක වැඩ කරන්නේ නැහැ. ඊට පස්සේ මේකත් හරි, මේකත් හරි, මේකත් හරි. මේකත් වැඩ කරනවා. මේකත් වැඩ, මේකත් වැඩ, මේකත් වැඩ. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මේ ඔක්කොම වැඩ කරනවා. මේක විතරයි පිච්චිලා තියෙන්නේ. ඉතින් කරන්ට් එකටත් ඕනනම් ගහලා පෙන්නන්නම් මේක.
ඔයගොල්ලෝ දකින්න ඇති මේක පත්තු වෙන්නේ නැහැ. ඉතින් අපි මේක ගලවගෙන බල්බේ මාරු කරගෙන බලමු. මේකත් හොඳට රත් වෙලා තියෙන්නේ දැන්. මේ විදිහට තමයි මේක තියෙන්නේ. අපි මෙතන බල්බේ තමයි මාරු කරගන්න ඕනේ. අනිත් ඔක්කොම හොඳට සුදු පාටට තියෙනවා, කහ පාටට තියෙනවා මැද. මේක විතර ඔයගොල්ලන්ට පේනවා ඇති කළු පාට ඩොට් එකක් තියෙනවා මැද. මේ බල්බ් එක ඒක මාරු කරගනිමු. ඉතින් ශනිකව ගලවලා අයින් කරන්න පුළුවන්. මේකෙන් ශනිකව ගලවලා අයින් කරන්න පුළුවන් බල්බයක්. මොකද හොඳ රස්නයක් තියෙන බල්බේ ඩැමේජ් එකක් වෙන්නෙත් නැහැ. ඊට පස්සේ අපි මේ ප්ලේට් එකෙන් එක බල්බයක් ගලවලා ගමු මෙතනට පාස්ස ගන්න. ඊට පස්සේ පාවර් එක ආයි ගහ ගන්න වෙනවා කරන්ට් එකට. කරන්ට් එකට ගහගෙන බලමු මේකේ ධන ඍණ කොහොමද එන්නේ කියලා. ඉතින් මේ කියන්න ඕන දෙයක් තමයි මේ සමහරක් බල්බ් තියෙනවා වෝල්ටේජ් එක වැඩි ඒවා අඩු ඒවා එක විදිහට 6 වෝල්ට් ඒවත් තියෙනවා. ඔයාලන්ට පේනවා ඉතින් බල්බේ පත්තු වෙනවා. මේකේ ධන පැත්ත ඇවිල්ලා මේ චූටි පැත්ත. මෙන්න මේ පැත්ත තමයි ධන. හරි අපි ඉක්මනට මේකට පාස්ස ගනිමු. ඉතින් ඔයගොල්ලෝ මේක වැඩේ කරද්දී ඊයම් පොඩ්ඩකුත් තියාගන්න මේ ඉතින් මේ බෝඩ් එකේ ප්ලේට් එකේ තියෙන ඊයම් ටික මේකට මදි. ඉතින් වැඩි වෙලා මේක තියන්න යන්න බෑ. මොකද අනිත් බල්බ් වල ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා රස්නේ වැඩි නිසා. මේක වැඩි හොල්ලන්න යන්නත් බෑ. මොකද රත් වෙලා තියෙන වෙලාවේ මේ බල්බ් වැටෙන්න ඉඩ තියෙනවා බිමට. ඒක නිසා ඩිංගක්වත් හොල්ලන්න බෑ. ගොඩක් පරිස්සමෙන් තමයි මේක මෙතනින් එළියට ගන්න ඕන. ඉතින් පොඩ්ඩක් රත් වෙලා තියෙන අපි චුට්ටක් තියමු නිවෙන්න. අපි මේක තිබ්බේ තියෙන බල්බ් එකට හයි කරන් බලමු මේ බල්බ් සර්කිට් එකට වැඩ කරනවද කියලා.
ඊට පස්සේ මේ විදිහට ඇන දෙකකුත් දාගනිමු මේකට. දැන් කරන්ට් එකට ගහගෙන බලමු අපි මාරු කරගත්ත බල්බ් එක වැඩ කරනවද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති අපේ වැඩේ සාර්ථකයි. ඉතින් ওই විදිහට තමයි LED බල්බ් එකක් රිපෙයාර් කරගන්නේ. පිච්චිච්ච LED බල්බ් එකක් ගලවගන්නේ මේ අයිටම් එකෙන්. ඉතින් මේක හදාගන්නේ මහ ලොකු දෙයක් නෙවෙයි. ඕනම ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් විකුණන කඩයකින් මේ කොයිල් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් සල්ලි වලට. තාම පොඩි මුදලක් වෙන්නේ. මේ එකක් කරන් මේ වගේ හදාගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ පුළුවන් ගෙදර පිච්චෙන LED බල්බ් ඕන එකක් මේ විදිහට ගලවලා අපිට රිපෙයාර් පාරක් දාගන්න. හොඳයි නම් ගිහින් එන්නම් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. හැමෝටම සුබ දවසක්.